මේ සැරේ PC බිල් එකට අපි රුපියල් මිලියන කීයක් වැය කරලා තියෙනවද? ඒ වගේම අපි මොකක්ද කරපු බිල් එක කියලා තමයි ඔයාලා මේ වෙනකොට බලන්න සූදානමින් ඉන්නේ. ඔයාලා මේ වෙනකොට දන්නවා අපි ඉන්නේ CyberRoom එකේ. ඒ වගේම CyberRoom කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් අපේ අලුත්ම CyberRoom project එක ගැන search එකක් දාන්නවට පුළුවන් YouTube එකේ Chanux CyberRoom කියලා search එකක් දාන්න. අපි මේ වෙනකොට episode දෙකක් කරලා තියෙනවා. එකක CyberRoom එක ගැන ඔයාලට explain කරලා තියෙනවා. අනිත් එක තමයි මේ මංගාව තියෙන CyberRoom එකේ මුලින්ම අපි ඒකට fix කරපු tech gadget එක අපේ smart Sony TV එක එහෙම නැත්නම් Google TV එක ගැන ගොඩක් විස්තර අපි ඒකට යොදලා තියෙනවා. අද අපේ CyberRoom එකට එකතු කරන්න යන දෙවනි ගැජට් එක විදිහට තමයි අපි මේ PC build එක තෝරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා බැලුවොත් අපිට තව ගොඩාක් එපිසෝඩ් ඉස්සරහට අරගෙන එන්න තියෙනවා. මම ඊට කලින් ෆොටෝ එකක් දැම්මා. මේ වෙනකොට CyberRoom එකක් build කරන්න අවශ්‍ය හැමදේම අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මෙතන ඇත්තටම අපි අරගෙන ඇවිල්ලා තියෙන දේවල් වලින් කොටස් පොඩ්ඩක් තමයි තියෙන්නේ. තව ගොඩක් දේවල් තියෙනවා ඉස්සරහට අරගෙන එන්න. මේ අතරින් අපි මේ වෙනකොට රුපියල් කෝටියකට ආසන්න ප්‍රමාණයක් වියදම් කරලා තියෙනවා. මේ CyberRoom එකේ ලස්සන tech gadgets ගොඩක් දාලා මේ හැමදේම හරියට නිර්මාණය කරන්න. කොහොම නමුත් ඔයාලා Chanux Bro YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා නම් ඔයාලා මේ වෙනකොට දන්නවා මම ගොඩාක් PC build කරලා තියෙනවා. ඉතින් මේ PC build අතරින් සමහර ඒවා අපි office එකේ වැඩවලට පාවිච්චි කරනවා, සමහර ඒවා editing වලට පාවිච්චි කරනවා, සමහර ඒවා අපි games play කරන්න පාවිච්චි කරනවා. ඉතින් මේ අතරින් මම නිර්මාණය කරපු මගේ signature PC build තුනක් තමයි මේ තියෙන්නේ. මේකේ එකක් තාම ඔයාලා මොකක්ද කියලා දන්නේ නැහැ. ඉතින් මේවා අපි නම් කරන්නේ ඔයාලට මතක ඇති මම මීට කලින් කරපු PC build එක මුලින්ම ඔයාලට බලන්න ඕනේ නම් YouTube එකට යන්න ගිහින් Chanux PC build කියලා search එකක් දාන්න. එතන අපි හැමදේම ලස්සනට explain කරලා තියෙනවා. ඒ වගේම අපි build කරපු PC මොනවද? ඒවට දාපු graphic cards මොනවද? ඒවට පාවිච්චි කරන monitors මොනවද? මේ හැමදේම අපි එතනදිත් explain කරලා තියෙනවා. ඉතින් මේ අතරින් signature builds දෙකක් තියෙනවා. ඒ තියෙන්නේ ඔයාලා හැමෝම දන්න අපේ ROG 1 million PC setup එක. ඊළඟට මේවාට බලාගන්න පුළුවන් වෙන්නේ ROG 2 million gaming editing setup එක. ඒ වගේම මේවාට බලාගන්න පුළුවන් වෙන්නේ අද ඔයාලට අලුතින් introduce කරන අලුතින් ඔයාලට හඳුන්වලා දෙන මේ අවුරුද්දේ මගේ personal gaming editing සහ අනිත් වැඩවල වලට පාවිච්චි කරන්නම මම නිර්මාණය කරපු ROG 3.2 million වටින gaming editing setup එක. මේක මැසිව් බිල්ඩ් එකක් අපි කරනකොට අනිවාර්යෙන් මේ සිස්ටම් එකේ බර ගැන එහෙම පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ. ඔකට පේනවා ඇති දැන් 1 මිලියන් එකයි 2 මිලියන් එකයි ගොඩක් දුරට කේසින් සමානයි. මේකේ දැන් අර උස්සගෙන යන්න එහෙම මෙන්න මේ වගේ වෙනම මේගොල්ලෝ ස්ට්‍රැප් එකක් එහෙම දීලා තියෙනවා ගොඩක් හයියට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔයාලට පේනවා ඇති අපේ අලුත් බිල්ඩ් එකේ සම්පූර්ණයෙන්ම ඊට වඩා ගොඩක් නිකන් හයිය විදිහට බර විදිහට ටිකක් ලොකුවට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ බඩු ටික ඔක්කොම දාලා හදලා බලනකොට 2 මිලියන් සෙටප් එකේ බර අපි බලමු කීයක් විතර ඇවිල්ලාද කියලා. ඒක අපිට කිලෝ 25.25ක් විදිහට බලා ගන්න පුළුවන්. අපි බලමු 1 මිලියන් පීස් එක කීයක් වුණාද කියලා. ඒක කිලෝග්‍රෑම් 24.30ක් විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපි බලන්න යන්නේ අපේ සම්පූර්ණ බිල්ඩ් එක කරලා ඉවරනාට පස්සේ 3 මිලියන් සෙටප් එකේ බර කීයද කියලා. මේ සෙටප් එකට සම්පූර්ණ කිලෝ 31.80ක් ගිහිල්ලා තියෙනවා. ඔයාලට මතක ඇති අපි මේ හැම PC build එකක්ම කරනකොට RTX series එකේ තියෙන ලොකුම කාඩ් එක තමයි අපි ඒකට පාවිච්චි කරේ. ඒ වෙනකොට range එකේ තියෙන හොඳම processor එක අපි පාවිච්චි කරා. RAM එක 128GB වගේ ටිකක් ලොකු RAM එකක්, ඒ වගේම SSD දාලා හොඳ ලොකු ස්ටෝරේජ් එකක් දාලා පාවිච්චි කරා. ඔයාලා දන්නවා අපි NAS එකක් මේ හැම එකටම කනෙක්ට් කරගෙන ටෙරාබයිට් 100 200 පාවිච්චි කරන හැටි ඔයාලට පෙන්නවා. ඉතින් එහෙම බලනකොට ඔයාලට පේනවා ඇති මේ PC 1 මිලියන් එකේ 2 මිලියන් එකේ මෙන්න මේ විදිහට තමයි ඒගොල්ලෝ ඒක ඕපන් කරන්න පුළුවන් විදිහට එහෙම හදලා තියෙන්නේ. නමුත්
අපේ අලුත් කේසින් එකෙත් ROGම තමයි ඔයාලට මෙන්න මේ විදිහට මේක ඕපන් කරගන්න පුළුවන්. ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා කෝ 1 මිලියන් PC එක, කෝ 2 මිලියන් PC එක, කෝ අලුතින්ම හදපු 3.2 මිලියන් PC එක කියලා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට ඒක බලාගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලා ආසාවෙන් ඉන්නේ මේ 3.2 මිලියන් PC build එකට සම්පූර්ණ setup එකට මොනවද අපි පාවිච්චි කරේ කියලා බලන්න. අපි ඒක බලලා දෙමු. ඉතින් ඔන්න දැන් ඔයාලා හැමෝම බලාගෙන හිටපු වෙලාව මැෂින් එක ඔන් කරන්න තමයි අපි සූදානම් වෙන්නේ. අපි CyberRoom එකේ PC එක තියන්න ඕන තැන අපි සාපේක්ෂව මේ වෙනකොට PC එක තියලා තියෙනවා. ඒ වගේම මේක නෙමෙයි මොනිටර් එක. ඔයාලා දන්නවා මේ වෙනකොට setup එකේ තියෙන මොනිටර් එක මොකක්ද කියලා. ඒකේ unboxing එක අපි ඊගාව එපිසෝඩ් එකෙන් අරන් එනකන් මම මේක ඔන් කරලා ඔයාලට පෙන්නන්න ඕන නිසා මං ගාව තියෙන high quality superior Dell 4K HDR මොනිටර් එකක් මෙන්න මේ විදිහට අරගෙන අවිල්ලා තිනවා. ඔයාලට මේක ඔන් කරලා මොන වගේද කියලා පෙන්වන්න. ඇත්තටම ඔයාලා දන්නවා PC build එකේදී ගොඩක් වෙලාවට ඔය benchmark test කරනවා. මේකේ performance ඒ වගේම stress test එකක් කරනවා. ඉතින් මම ඒක ගොඩාක් දුරට ඔයාලට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඉස්සරහ වීඩියෝස් වලදී බලමු මේක ගේමින් වලට කොහොමද හැසිරෙන්නේ, වීඩියෝ එඩිටර් කෙනෙකුට වීඩියෝ එඩිටිං වලට කොහොමද හැසිරෙන්නේ, අපි සාමාන්‍ය යූසේජ් එකේදී මේක කොහොමද වැඩ කරන්නේ කියන දේවල්. මොකද මේකට ගොඩක් ලොකු කරන්ට් එකක් යනවා. ඒ වගේම මේක හොඳට මේකේ කූලින් සිස්ටම් එක, මේකේ හීටිං මේ ගැනත් අපි හොඳට කතා කරන්න ඕනේ. ඉතින් ඒ නිසා ඉස්සරහ වීඩියෝස් වලදී අපි ඒක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ අතේ තියෙනවා මේක Sense එකෙන් තමයි මම මිලදී ගත්තේ. sense.lk කියන වෙබ්සයිට් එකෙන්. ඒගොල්ලන්ගේ සම්පූර්ණ ඉන්වොයිස් එක ඔයාලට පේනවා ඇති. මේ වෙනකොට අපිට ලක්ෂ 32ක්. ඒ කියන්නේ 3.2 මිලියන් මේකට කොස්ට් වෙලා තියෙනවා සම්පූර්ණයෙන්ම. ඉතින් ඇත්තටම මේකට අප්ග්‍රේඩ්ස් කීපයක් අපි ඉස්සරහට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි එක තමයි RAM ස්පීඩ් එක වැඩි 128GB RAM setup එකක් එනවා. ඒ වගේම ඔයාලා දන්නවා අපේ fiber NAS එක තියෙනවා. සම්පූර්ණයෙන්ම fiber optics වලින් තමයි ගනුදෙනු කරන්නේ. එතකොට අපි LAN port එකට මේක copper හරහා කනෙක්ට් කරාට වැඩක් වෙන්නේ නැහැ.
මැෂින් එකටත් මේකේ බෝඩ් එකටම ෆයිබර් කනෙක්ට් වෙන්න ඕනේ. එතකොට අපිට ෆයිබර් කාඩ් එකක් එනවා. සම්පූර්ණ ෆයිබර් ඉන්ටර්නෙට් එක, ෆයිබර් නැස් එක මේ හැම දෙයක්ම ෆයිබර් ත්‍රූම මැෂින් එකට කනෙක්ට් වෙන්න. ඉතින් මේ වගේ අප්ග්‍රේඩ්ස් ගණනාවක් එනවා. ඉතින් එතකොට මේ ගාන සම්පූර්ණ දෙගුණ තෙගුණ වෙන්නත් සමහර විට ඉඩ තියෙනවා. ඉස්සරහා CyberRoom එපිසෝඩ් එකේ අනිත් වීඩියෝස් වලින් ඔයාලට මේ දේවල් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මැෂින් එක ඔන් කරලා අපි ආසම ගේම් එක ප්ලේ කරලා කොහොමද අපේ PC එක මේකට රෙස්පොන්ඩ් කරන්නේ කියලා. මේ වෙලාවේ අපි Forza Horizon ඒගොල්ලන්ගේ benchmark mode එකක් තියෙනවා. ඒ කියන්නේ මේ PC එකට මොන settings යටතේද මේ machine එක මේ game එක හොඳටම play කරන්න සුදුසු වගේ දේවල් එයාලා test කරන automatically. අපි මේකත් වැඩිපුරම ඉතින් softwares අහර මේ පාවිච්චි කරන්නේ නැතුව අපි චුට්ටක් බලමු CPU එක GPU එක කොයිතරම් පාවිච්චි වෙනවද කියලා. ඉතින් මේ ගේම් එක හොඳම මෝඩ් එකේ තමයි දැන් මේ යන ගමන් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති CPU එක සම්පූර්ණයෙන්ම 152ක් 145ක් විතර තමයි පාවිච්චි වෙන්නේ. RAM එක GB 13යි මේගොල්ලෝ පාවිච්චි කරන්නේ. ඒ වගේම GPU එක 140යි මේගොල්ලෝ පාවිච්චි කරන්නේ. ඉතින් විශේෂයෙන්ම ඔයාලට පේනවා ඇති මෙතන GPU එකේ ටෙම්පරේචර් එක සෙල්සියස් අංශක 47ක් විදිහට තමයි මේගොල්ලෝ පෙන්වන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන PC එකේ ටෙම්පරේචර් එක සෙල්සියස් අංශක මේ වෙලාවේ 55ක් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේගොල්ලන්ගේ benchmark result එක මේ විදිහට පෙන්වලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙයාලා resolutions 4K යටතේ 60Hz monitor එකක් නිසා මේක 60Hz ඒ වගේම HDR පහසුකම යටතේ තමයි මෙයා මේක play කරලා තියෙන්නේ. ඒ වගේම video memory එක සම්පූර්ණයෙන්ම GB 8ක් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම system memory එක GB 14ක් පාවිච්චි කරලා තියෙනවා. GPU එක RTX 4090 සහ i9 processor එක ගැන ඒගොල්ලෝ සඳහනක් දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ හැම quality එකක්ම ultra, extreme, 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 ultra, extreme, ultra, extreme. ඒ කියන්නේ game එකේ යොදන්න පුළුවන් උපරිම level එකට ඒගොල්ලෝ මේ විදිහට මේක යොදලා තියෙනවා. ඔයාලට පේනවා ඇති CPU simulation එකේදී FPS එක maximum 328ට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම CPU render එක maximum FPS එක 278ට ගිහිල්ලා තියෙනවා. GPU එක 90ට ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි තාම මේක gaming monitor එකක් එහෙම යොදලා test කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි යමු game එකට. ඔයාලට පේනවා ඇති benchmark එකේ පෙන්නපු විදිහටම මේ හැම setting එකක්ම extreme, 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 ultra, ultra තමයි තියෙන්නේ. විදිහට අපි game එකේ ඉන්නකොට ඔයාලට පේනවා ඇති CPU එක ඒ වගේම GPU එක අර අපි කියපු විදිහටම perform කරනවා අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාලට පේනවා ඇති අපි game එක play කරන වෙලාවේ මෙතන watt ගාන පෙන්නනවා සම්පූර්ණයෙන්ම 475ත් 500ත් අතර අපිට ඒක යනවා බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් PC එකේ අපි දැන් ටික ටික RGB වලට අර ඒ තරම් ආස නැති වෙගෙන ආවත් ඔයාලට පේනවා ඇති ගොඩාක් තැන් අපිට RGB විදිහට මේ වෙනකොට බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඔයාලා දන්නවා Armory Create එක. මේ දින Armory Create එක Asus ROG එකට ස්පෙෂල් නිර්මාණය කරපු මේකේ තියෙන හැම දෙයක්ම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේකේ විශේෂයෙන්ම ඔයාලා දන්නවා Aura Sync එක හරහා මේකේ තියෙන මේ RGB එකින් එක ඉන්ඩිවිජුවල් ඕන නම් එහෙම නැත්තම් ඔක්කොටම එක Aura Sync එකට දාලා වැඩ ටික කරගන්න පුළුවන් නම් එහෙම ඔයාලට මෙන්න මේ විදිහට ලස්සනට කලර්ස් එහෙම RGB අවශ්‍ය විදිහට කන්ට්‍රෝල් කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාලට පේනවා ඇති මැෂින් එකේ ටෙම්පරේචර් එක, ෆ්‍රීකවන්සි එක, ප්‍රොසෙසර් එක, GPU එක, වෝල්ටේජ් එක මේ හැමදේම අපිට මේක හරහාම බලා ගන්න පුළුවන් හැකියාවත් මෙතනදී ලැබෙනවා. දැන් උදාහරණයක් විදිහට ඔයාලට පේනවා ඇති අපේ කූල එක සම්පූර්ණයෙන්ම නිකන් පුංචි ඩිස්ප්ලේ එකක් වගේ තමයි මෙතන තියෙන්නේ. අපිට දැන් එක්සැම්පල් එකක් විදිහට අවශ්‍ය දෙයක් මේ විදිහට software එකෙන් select කරලා apply කරාට පස්සේ එතන ඒක අපිට අවශ්‍ය විදිහට ලස්සනට ඩිස්ප්ලේ කරගන්න පුළුවන් හැකියාවත් මෙන්න මේ විදිහට මේකෙදි ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති CPU එක මේ වෙලාවේ 121ක් පාවිච්චි වෙමින් තියෙනවා. ඒ වගේම RAM එකෙන් නම් GB 6ක් තමයි තියෙන්නේ. ඊට පස්සේ GPU එක ඔයාලට පේනවා ඇති 101යි 100.0යි පාවිච්චි වෙන්නේ. GPU එක පාවිච්චි වෙන්නේ නැති තරම් RTX 4090 මේකෙදි ඔයාලට පේනවා ඇති dedicated GPU memory එක GB 24ක් තියෙනවා. ඒ වගේම shared GPU එක memory එක GB 31.9ක් විදිහට මෙයා මෙතන පෙන්නනවා. සම්පූර්ණ GPU memory එක GB 55.9ක් විදිහට තමයි මෙතන පෙන්නන්නේ.
ඉතින් මොකද හිතන්නේ ඔයා මේ වෙනකොට බිල්ඩ් කරන්න යන PC එක මොන වගේද? ඒ වගේම මොනවද පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. අපි බලමු කවුද මේ වෙනකොට ඊළඟ PC build එක වගේ මොන වගේ වෙයිද කියන එක. ඉතින් කොහොම නමුත් ඔයාලට පුළුවන් sense.lk වෙබ්සයිට් එකට යන්න. මේ වෙනකොට PC, laptops ඒ වගේම මේ වෙනකොට තියෙන ඕනම තාක්ෂණික උපකරණයක් වගේ මේක හරහා ඔයාට මිලදී ගන්න, ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් වෙයි. ඔයාට Unity Plaza එකට ගියොත් sense.lk ඒගොල්ලන්ගේ showroom එක visit කරන්නත් හැකියාව ලැබෙනවා. ඉතින් PC build එක මෙතනින් ඉවර නැහැ. අපි කිව්වා තව අප්ඩේට්ස් ගණනාවක් මේකට අරගෙන එනවා. ඒ වගේම මේකටම අපි වෙන් කරපු ගේමින් මොනිටර් එකක් තියෙනවා. ඒකත් අපි ඊගාව එපිසෝඩ් එකෙන් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සුපුරුදු විදිහට මේ වගේ වීඩියෝස් බලන්න ඕනේ නම් ඔයාලට කරන්න තියෙන්නේ Chanux Bro කියලා YouTube එකේ සර්ච් එකක් දාන්න. ඒ වගේම CyberRoom අනිත් එපිසෝඩ් ටික බලන්න බැරි වුණා නම් ඒකත් YouTube එකේ Chanux Bro CyberRoom කියලා සර්ච් එකක් දාන්න අමතක කරන්න එපා. අපේ අනිත් වීඩියෝස් ටික ප්ලේලිස්ට් එකක් විදිහට දෙනවා. ඔයාලට ඒ ටිකත් බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. අනිවාර්යෙන් subscribe කරලා notification bell icon එක click කරන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලා comment section එකෙන් දාන්න. කැමති නම් like කරන්න, අකමැති නම් unlike කරන්න. ඊගාව සිංහල geek show එකෙන් අපි ඉක්මනට හම්බ වෙමු.